ඔයාලා අදත් ආදරෙන් පිළිගන්නවා මගේ channel එකට. අද මම ඔයාලට කියලා දෙන්නන්නේ හරියටම සමෝසා එකක් හදාගන්න විදිය. එහෙනම් අපි දැන් වැඩි කතා නැතුව වීඩියෝ එකට යමු. සමෝසා එකේ ඩෝ එකට ඕන වෙනවා පාන් පිටි ග්‍රෑම් 250ක්, වතුර මිලිලිටර් 100ක්, ඒ වගේම ලුණු පිංචක්, තව අපිට ඕන වෙනවා තෙල් මේස හැඳි දෙකක්. ඔයාලට තෙල් වෙනකොට මේකට බටර් එකතු කරගන්න පුළුවන්. එහෙනම් අපි දැන් ඩෝ එක හදාගමු. මම දැන් ඩෝ එක විනාඩි සාමාන්‍යයෙන් 10ක් විතර අනාගත්ත. අපි ඩෝ එක හොඳට අනන්න තමයි හොඳට එන්නේ. ඔයාලා මේක මැෂින් එක අනා ගන්න විනාඩි 7ක් වගේ අනා ගන්න. අපි දැන් මේ ඩෝ එක රෙදි කෑල්ලකින් වහලා විනාඩි 20ක් විතර පැත්තකින් තියලා ගමු. සමෝසා එකට මම එළවලු මිශ්‍රණයක් තමයි හදාගන්නේ. ඔයාලට කැමති නම් මේකට චිකන්, මාළු ඕන දෙයක් එකතු කරලා මිශ්‍රණය හදාගන්න පුළුවන්. එහෙනම් අපි දැන් මේකට ඕන එළවලු මිශ්‍රණය හදාගමු. සමෝසා හදලා බලලා මටත් පහලින් කමෙන්ට් එකක් දාලා රස කියන්න. එහෙනම් thank you very much මාගේ වීඩියෝ එක බලුවට.